අයිබෝන් මම දිනේෂ්. ඒ වගේම good morning. අපි ඉන්නේ කත්මන්දු නගරේ. දකින්න ඇති කත්මන්දු නගරේ සුන්දරත්වය. ඒ වගේම මේ ජන ජීවිතය ගැන. අපි මේ පාර යනවා එවරස් බේස් කැම්ප් වගේම තවත් සුවිශේෂී එවරස් බේස් කැම්ප් එකකටත් වඩා ඉහළින් තියෙන ගමනාන්තයකට. ඉතින් ඇත්තම කියනවා නම් ලෝකෙ උසින්ම තියෙන ජලාශය හොයාගෙන අපි යනවා. තෝලංග පාස් හරහා අපේ ගමනාන්තයට. ඉතින් මේ සංචාරයේදී ගොඩක් කරුණු කාරණා වලට වගේම අභියෝග වලට මුහුණ දෙන්න අපිට වෙයි. ඉතින් කොහොම නමුත් සබාදාම ඉස්සර අපි හැමදාම පරාජිතෙක් හිතමු මේ ගමන සාර්ථක කරගෙන ජයග්‍රාහකෙක් විදියට කත්මන්දු අගනුවරට සමුදෙන්න හැකියාව ලැබෙයි කියලා. කොහොම නමුත් මේ සංචාරයේදී අපිත් එක්ක එකතු වෙනවා ලොකු පීරිස්. හායි ලොකු පීරිස් අයිබෝන්. හායි ටන්ජි. Let's go ටන්ජි. ඉතින් මේ සංචාරය ආරම්භ වෙන්නේ මම තාමත් දන්නේ නැහැ මේ සංචාරේ කොහොම මොන විදියට වේද කියලා. කොහොම නමුත් දන්නවා මේ ලෝකේ තියෙන ලස්සනම ට්‍රේල් එක දිගේ තමයි අපි යන්නේ. බලමු ගිහිල්ලා සංචාරේ රැඳිලා ඉන්න වෙනස්ම අත්දැකීමක් වෙයි එවරස් බේස් කැම්ප් සංචාරෙදි වගේම. නමුත් මේ පාර අපි එවරස් බේස් කැම්ප් එකකට වඩා ඉහළ උසකට යනවා. ඉතින් මම ඉන්නේ අපි ගමන් ගන්න බස් රථයේ මුදුනේ. තාපොඩි මේ බස් රථේ පිටත් වෙනවා අපේ මීළඟ ගමනාන්තයට. යන්නයි දෙන්නේ. පාරේ ඉන්න මිනිස්සුන්වත් එක්ක පටවගෙන යන්නේ. ඉතින් මේ අපි මේ නේපාල අපේ සහෝදර වැසියන් එක්ක මේ සහෝදර ජාතිකයන් එක්ක අපි යනවා බෙසිස් සහර දක්වා. මේක පැය 8ක විතර ගමනක්. ඉතින් කන්දුහෙල් මතින් යන්න තියෙන වෙනස්ම සංචාරයක්. බෙසිස් සහර වල ඉඳලා අපිට ආයේ ජීප් රථයකින් යන්න තියෙනවා. ඉතින් මේ අපේ පිටත් වීම කත්මන්ඩු ඉඳලා බෙසිස් සහර දක්වා. ඉතින් බලාගෙන ඉන්න මේ ගමන් මගේ සුන්දරත්වය ඔයාලටත් විඳින්න පුළුවන්. මේ අපි සමුදෙන්නේ කත්මන්ඩු වල. ඉතින් කිලෝමීටර් 175ක දුරක් කත්මන්ඩු ඉඳලා බෙසිස් සහර දක්වා ආවා. මෙතන ඉඳලා තව පැය 3ක විතර ගමනක් තියෙනවා අපිට යන්න. ඒක යන්න තියෙන්නේ 4-wheel ජීප් රථයකින්. මෙතනින් එහාට මේ කිසිම බස් රථයක් ධාවනය වෙන්නේ නැහැ. ඉතින් ජීප් රථේ සූදානම් වෙනවා. බඩු ටික පටෝලා, අපේ බැගේජ් ටිකත් පටෝලා. ඉතින් මේ නේපාලේ අපි මේ දැන් පළවෙනි පාර බේස් කැම්ප් යනකොට අපි ගියේ ලුක්ලා වලට ප්ලේන් එකකින් ගිහිල්ලා. ඉතින් මේ පාර අපි යන්නේ කත්මන්ඩු වල ඉඳලා බෙසිස් සහර වලට ඇවිල්ලා බස් රථයකින් බෙසිස් සහර ඉඳලා යනවා ජීප් රථයකින්. ඉතින් මම ඔයාලට මේ ගමන් සැලසුම දාන්නේ ඔයාලටත් මේ ඇවිල්ලා මේ අපි ගන්න අත්දැකීමම ගන්න පුළුවන් වෙන්න. ඉතින් අපි යමු ජීප් එකට. අපිට මෙතන ඉඳලා යන්න තියෙනවා තවත් පැය 3ක ගමනක්. මෙන්න ඉන්න ටැන්ජි බොහොම බිසි එයාලගේ. හායි ටැන්ජි. ඉතින් අපිට යන්න තියෙන්නේ මෙන්න ලොක්ක නැගලා තියෙනවා. හායි ලොක්කා. බයලා ඉන්නේ මොකද්ද මේ වෙන්නේ කියලා. Okay, let's go Tanji, let's go. Let's go.
කිලෝමීටර් 4ක 3ක දුරක් ආවා මේ බෙෂිෂාර් ඉඳලා සියං දක්වා යන ගමනේ. මේ මං හිතුවා ටිකක් හොඳට පාර ඇති කියලා. ජීප් රථයක යන්න හේතු වෙලා තියෙන්නේ මේ පේනවනේ. සමහර තැන් බොහොම නරක විදියට පාර කැඩිලා තියෙන්නේ සියං දක්වා. බෙෂිෂාර් ඉඳලා සියං දක්වා ගමනේ. ඉතින් මේක යන්න තියෙනවා අපිට කිලෝමීටර් 14ක 18ක වගේ දුරක් මේ මෙන්න මේ වගේ මාර්ගයකින්. ඉතින් මේ සංචාරයේදී ඇත්තටම නේපාලයේදී හරි වාහනත් එක්ක ගන්න පුළුවන් හොඳ අත්දැකීමක් ගන්න පුළුවන් වෙනවනේ. ඉතින් කොහොම නමුත් මේ ගමන සදා පැය 3ක් හෝ 4ක් ගත වෙනවා කියලා තමයි කිව්වේ. ඉතින් හිරුගේ නික්ම යෑමට මත්තෙන් අපිට අපේ අද දවසේ නවාතැන්පලට යා ගන්න පුළුවන් වුණොත් හොඳයි. මොකද හෙට දවසේ ඉඳලා ආරම්භ වෙනවා අපේ සංචාරය. ඉතින් බලමු යන්නයි දෙන්නේ කැඩුණු නොකැඩුණු මාර්ග දිගේ. ඉතින් මද වෙලාවක් අපි ගත කරා මේ සොඳුරු දියැල් ඉස්සරහටලා ඔයගොල්ලෝ දකින්න ඇති. ඒ වගේම ඔන්න දුත් කුෂිය වගේ එවරස් බේස් කැම්ප් යනකොට අපිට හම්බුණු දුත් කුෂිය වගේ එවරස් දිහාට යනකොට ගලාගෙන හැල්ලු දුත් කුෂිය වගේ කිරිගඟ වගේ අපිට හම්බෙනවා. මේ සෞවිත් බොහොම අපූරු ගඟක්. මාස්යන්දි කියලා තමයි මේ ගඟ හඳුන්වන්නේ. ඉතින් thank you so much Tanji. Thank you. ඉතින් අපිත් එක්ක ඉන්න ටැන්ජි හින්දා බය වෙන්න දෙයක් නැහැ. නේපාලේ ගැන අපි නොදත් තොරතුරු ගොඩක් ටැන්ජියෙන් අහගන්න පුළුවන්. Thank you so much ටැන්ජි and Shyandi. වෙන මේ බෝඩ් එකේ කාලා තියෙනවා මාර්ෂ්යන්දි කියලා. මාර්ෂ්යන්දි ලුම්ජුන්. ඔය එන දෑන ගොඩක් ගාලා දෙනවා. කොහොම නමුත් බොහොම අපූරු ලස්සන තැනක්. ඇත්තටම මේ වගේ තැනකටලා හැන්දෑවක් ගත කරන්න තියනවා කියන්නේ උණු කෝපි කෝප්පයක් බොන ගණන්. මේ ලෝකේ කොයිතරම් නිස්කලංක සුන්දර තැනක්ද කියලා හිතෙනවා. බලන්න අපූර්වත්. පේනවනේ අපිට යන්න තියෙන පාර. අදින අපිට යන්න තියෙන පාර. දෙයනේ මේ ලෝකේ තියෙන කඳු කොයිතරම් ලස්සනයිද. මම ගොඩ වුණා ට්‍රක් එකේ පිටිපස්සට. අන්නපූර්ණ සර්කිට් එක වගේම මේ කඳුත් හරි ලස්සනයි.
ටැන්ජිට වැඳලා වගේ තමයි මේ අවස්ථාව ගත්තේ. මොකද මේ ටැන්ජි කැමති නෑ මං මෙහෙම රිස්ක් එකක් ගන්න එකට. කොහොම නමුත් මේ සුන්දරත්වය විඳින්න නම් මෙහෙම එළියට එන්න ඕනේ. ඒවනේ පාරේ ලස්සන. wow මේ රට මහා පුදුම තරම් ලස්සන රටක් දෙයියේ. අපි අර පැත්ත කන්දෙන් මේ පැත්ත කන්දට මාරු වුණා. hello brother hi යන්නයි තියෙන්නේ. පුදුම ලස්සන හැන්දයක්. නේපාලේ කඳු අපි බොහොම ආදරෙන් සුහද පිළිගන්නවා කියලා තමයි කියන්න තියෙන්නේ. අන්න අපි ආපු පාර පහලින් පේනවා. Oh good. මේ ගල්වල ගෑවි නොගෑවි යන්නේ. Okay. අපි ඇවිල්ලා ඉන්නේ බෙසිසාර වලට. බෙසිසාර වලින් දාරපාණි වලට. ඉතින් බෙසිසාර වලින් ඉඳලා දාරපාණි වලටත් සැලකිය යුතු දුරක් තිබුණා. අපිට පොඩි දුරක් වෙයි කියලා. කොහොම නමුත් මෙන්න ඉන්න ටැන්ජි රාත්‍රී කෑමක සූදානම් වෙලා තියෙන. හායි නමස්තේ ලොකු විරිස්. ඉතින් පළවෙනි රාත්‍රිය අපි ගන්නවා පීසා එකක්. ඒ වගේම noodles chicken noodles එකක් ඩාල් බාත් ඕඩර් කරලා තියෙන්නේ. තාම මේක හැදෙන ගමන්. ඉතින් කොහොම නමුත් පළවෙනි රාත්‍රියේ කාමරයට ගිහලා මුණ ගැහෙනම් බොහොම සීතලයි. වගේම බඩගිනි. උදේ 6 ඉඳලා තමයි මේ සංචාරය ආරම්භ කරේ. ඉතින් okay let's go Tanji. කන්නයි දෙන්නේ. Okay. Right. Thank you. ඇත්තම කියනවා නම් අතින් අරගෙන කන්න බෑ. මොකද හේතුව අත හොදන්න වෙනවා. අත හේතුව ඉතින් අත් දෙකම සීතල වෙනවා. ඒ හින්දා බොරු කියන්න ඕනේ නැහැ. ඒ හින්දා අතින් කන්නේ.
එන්නෙන් එයාරිප්පෙන් තමයි මෙතන ඉඳලා රොටියක් කෑවත් කන්න. ඉතින් අපි කනවා. හම්බෙන්නම් කාමරේට ගිහිල්ලා කියන්න විස්තර ටිකක් තියෙනවා. Thank you Tanji. ඉතින් කාලා බීලා දැන් ඉන්නේ අපේ කාමරේ. එවරස් බේස් කැම්ප් වීඩියෝ මාලාව බලපු කට්ටිය නම් දන්නවා. සාමාන්‍යයෙන් මේ වගේ සංචාරයකදී හිමි එන්නේ මේ වගේ කාමරයක්. ආයි ලොකු බීරිස්. ලොක්ක එහා ඇදේ. මම මෙහා ඇදේ. ඉතින් ලොක්කත් මේ විදිහට තමයි තියෙන්නේ. මේ බලන්නකො ස්ලීපින් බෑග් එක දාලා ස්ලීපින් බෑග් එක ඇතුළට තව බ්ලැන්කට් එකක් දාලා ඊට පස්සේ ස්ලීපින් බෑග් එක දාගෙන ඊට උඩින් හොටෙල් එකේ බ්ලැන්කට් එක දාගන්නවා. එහෙම තමයි සීතල අකාමකා කරගන්නේ. ඉතින් ඒක මේ ලේසි පහසු කර්තව්‍යයක් නෙවෙයි. ඇත්තම කියනවා නම් මේ වෙද්දි සෙල්සියස් අංශක ධන 1යි. ඔව් ධන 1යි මේ වෙනකොට සීතල. මේ රෑ 12න් පස්සේ රින ගණන් වලට යනවා. අපි දැන් මේ ඉන්නේ කොයිද ලොකු පිරිස අපි ඉන්නේ? ධාරාපාණී වල තමයි අපි ඉන්නේ. අපි කෙලින්ම මේ බෙසිසහර ඉඳලා ධාරාපාණී වෙනකම් ආවා. මොකද වර්ෂාවක් තිබුණා. අපි තීරණය කරා ධාරාපාණී වලට වෙන්න. එතකොට අපිට තව දවසක් වැඩි කරගන්න පුළුවන් මේ කඳුවල සංචාරකයන්. එද අපි ලෝකෙ දෙන උසම විල්ල හොයාගෙන යනවා. ඒ වගේම බලන්න වෙනස් සංචාරයක් වෙයි. කොහොම නමුත් මේ ගමනේදී එවරස්ට් බේස් කැම්ප් එකටත් වඩා ඉහළට අපි යනවා. ඒක මගේ ජීවිතේට ලොකු අත්දැකීමක් වෙයි. ඒ වගේම මේ ගමනට මේ ඇත්තම කියනවා නම් පුහුණු වීම කටයුතු ආරම්භ කරනවත් එක්ක මම අසනීප වුණා. දකින්න නැති Instagram එකේ Facebook එකේ ස්ටේටස් බැලුවා නම් දැක්කයි හිටියන සතියක විතර කාලයක් මට රෝහල් ගත වෙලා ප්‍රතිකාර ගන්න වුණා. ලංකාවට ගිය සංචාරකෙදි මේ කන චුට්ටක් ඉදිමිලා තිබුණා. ඒකට විස බීජයක් කියලා ලොකු කතාවක්. ඉතින් කොහොම නමුත් ඒකෙන් පස්සේ ඉතින් ඒ වැඩේදී මේ අවසානයේ මගේ නම තියෙන රෝහල කෙනෙක් ප්‍රතිකාර අරගෙන බැරි වෙලා ජාතික රෝහලේ ENT යුනිට් එකේ සර්ජන් අමල් ෆර්නෑන්ඩු නේද? අමල් ෆර්නෑන්ඩු මහත්මයා ඇතුළු කාර්ය මණ්ඩලය විසින් ප්‍රතිකාර දීලා බොහොම ඉක්මනට සුවපත් කරලා දුන්නා. ඇත්තටම එතුමාගෙන් මම කාර්මික ඉල්ලීමක් කරා. මෙහෙම ගමනක් යන්න ලෑස්ති වෙන ගමන් තමයි මෙහෙම අසනීපුනේ පුළුවන් නම් කරන්න කියලා. අනිත් රෝගීන්ට වගේම මටත් කාර්නිකව සලකලා කොහොම හරි ඉතින් සුවපත් කරා. ඒක දෙයක්. මේ ගමනේදී ඉතින් එතකොට මට කිලෝ 85ක් විතර තමයි බොඩි වෙට් එක තිබුණේ. ඒක අඩු කරගන්න ගමන් හිටියේ. නමුත් ඊට පස්සේ මට ඒතෝනේ සති එකමාර්ග දෙක විතර කාලයක්. ඒ කාලෙදී බර අඩු කරගන්න පුළුවන් වුණේ බොහොම අඩු ප්‍රමාණයක්. ඉතින් තිබ්බ බලත් එක්ක මාව කන්ද නගින්න තියෙන ආසාව හින්දා. කොහොම නමුත් අපි දැන් මේ ඉන්නේ මුහුදු මට්ටමේ ඉඳලා මීටර 1990ක් විතර උසින්. හෙට දවසේදී අපි ලංකාවේ උසින්ම තියෙන පිදුරු තලාගලටත් වැඩිය උස තැනකට ගමන් කරනවා එක දවසින්. ඉතින් ලංකාවේ උසම තැනටත් වැඩි ඉහළට යනවා කියන්නේ වායුගෝලයේ තියෙන ඔක්සිජන් ප්‍රතිශතය බොහොම අඩු වෙනවා. ඉතින් ඒක මම තැනින් තැනට පිළිවෙලකට කියන්නම් එවරස්ට් බේස් කැම්ප් ගමනේදී වගේ. හරි. ඊළඟ කාරණා. මේ වගේම මට තව අකරතැබ්බයක් වුණා කටුනායක ගුවන් තොටුපළේදී. ඇත්තම කියනවා නම් මම මේ එතුමාට විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙන්න ඕන. මොකද එතුමා නොහිටින්න මේ ගමන ආයෙත් කඩාකප්පල් වෙනවා. මොකද මේ මගේ බැගේජ් එක යම් කිසි වැරදීමකින් ගිහිල්ලා තිබුණා මාලේ යන ෆ්ලයිට් එක නේද? මාලේ ෆ්ලයිට් එකට ගිහිල්ලා තිබුණා. අන්තිම මොහොතේදී එතන හිටිය ගුවන් කාර්ය මණ්ඩලයේ මහත්මයෙක් ඇත්තම කියනවා මම නම දන්නේ නැහැ. මම ෆොටෝ එක පෙන්නන්නම් එතුමාගේ. මෙන්න ඉන්නවා. මෙතුමා තමයි අන්තිමේදී ලාස් මූමන්ට් එකේදී චෙක් වෙලා මෙන්න මෙහෙම මේ අපේ ෆ්ලයිට් එකේ නමට, ඒ කියන්නේ කත්මණ්ඩු වෙන ෆ්ලයිට් එකේ නම තියෙන දිනේෂ් ආසිරිගේ බැගේජ් එක වෙන ෆ්ලයිට් එකට ගිහිල්ලා කියලා හොයාගෙන මට ඉක්මනට කතා කරලා හැකික්මනින් මගේ බැගේජ් එක ගෙනල්ලා දුන්නා. පැය භාගයක් වගේ කාලයක් ඇතුළත කාගෝ එකෙන් කතා කරලා මොන විදියකට හරි ෆ්ලයිට් එක ළඟට තව වාහනයකින් ඇවිල්ලා ඈත ඉඳලා පෙන්නවා මේ වාගේ එක නේද කියලා සර්ටිෆයි කරගන්න. ඊට පස්සේ ඒක ෆ්ලයිට් එකට දැම්මා. ඉතින් කොහොම නමුත් අපේ රටේ ගුවන් සේවය ගැන ආඩම්බරයි. මොකද
වියට්නාමේදී තායි ආවේශ එකක ගිහලා මම දවස් දෙකක් හිටියා හොටෙල් එකේ ඇඳුමක් ඇඳගෙන මගේ බැගේජ් එක ආයේ දවස් දෙකකට පස්සේ ඉතින් ඒ ෆ්ලයිට් එක දැන් ලොකු මතක සටහන් ගොඩක් තියෙනවා දවසක පොතක් ලියන්න පුළුවන් ෆ්ලයිට් වල වෙච්ච අත්දැකීම් කියලා. ඉතින් හරි කොහොම නමුත් මේ සංචාරයේ පළමු කොටස තමයි මේ අපි දැක්කේ මම මේ අවසන් කරන්නේ. ඉතින් ඇත්තටම කියනවනේ හෙට උදේ ඉඳලා ගමන බොහොම වෙනස් ගමනක්. මම තාම දන්නේ නැහැ මේ ගමන සාර්ථක වේද කියලා. මොකද තෝලං පාස් නේද? තෝලංග පාස් සරහා අපි යන්න ඕනේ. ඒක බොහොම උස තැනක්. එවරස් බේස් කැම්ප් එකටත් වැඩිය ඉහළින් තියෙන කඳු නගින්නන්ගේ බොහොම වික්‍රමාන්විත ඉසව්වක්. අන්නපූර්ණ වටේ අපි යනවා. අන්නපූර්ණ 1 2 3 කඳු වටේම දින ගණනාවක දිග සංචාරයක්. ලෝකේ උසම ජලාශයට යනවා, විලට යනවා. විල කිව්වොත් තමයි හරි. ඉතින් හරි කොහොම නමුත් මේ රූප රචනාව මෙතනින් නිමා කරනවා. හෙට උදේ ඉඳලා තියෙන සම්පූර්ණ ගමනක්. ඉතින් බලාගෙන ඉන්න එවරස් බේස් කැම්ප් සංචාරය වගේම ඊට වඩා වෙනස් සංචාරයක් මේක. මොකද එවරස් බේස් කැම්ප් සංචාරයේදී අපිට හම්බෙන ලොජ් වල මාර්ගයේ බොහොම පහසුකම් දැන් මේ වෙද්දි තියෙනවා. නමුත් මේ අන්නපූර්ණ සර්කිට් එකේ ලෝකේ ලස්සනම සර්කිට් එකේ එහෙම තමයි කියන්නේ ලෝකේ ලස්සනම සර්කිට් එකේ තමයි මේ අපි ඉන්නේ. ලෝකේ ලස්සනම ට්‍රේල් එකේ මේකේ බොහොම පහසුකම් අඩුයි. බොහොම සුන්දරයි. හරි ලස්සනයි හිම කඳු වලින් වට වෙච්ච. ඒ වගේම හිමාල කඳු වැටියේ බොහොම ලස්සන ඉසව් කිහිපයක් මේ සංචාරයේදී බලා ගන්න පුළුවන්. ඒකම තමයි. ඉතින් කොහොමද විනාඩි 5ක් විතර කියවගෙන ගියා. මොකද අද රාත්‍රිය ගෙවා දමන්න ඕන මේ සීතලේ හෙට උදේ ඉඳලා අපිට තියෙන සම්පූර්ණ දින ගණනාවක සංචාරය. ඉතින් රැඳිලා ඉන්න ජාතික කොඩිය එක්ක මේ ගමන සමරන්න තැන් කිහිපයක් තියෙනවා. එවරස් බේස් කැම්ප් එකටත් වඩා ඉහළ තැන් කිහිපයක්. ඉතින් බලාගෙන ඉන්න මම සමුගන්නවා සොඳුරු කොහෙද මේ තැන? දාරාපානේදා. ඉතින් අයබෝන් මම දිනේෂ් යාපැත්තෙන් ලොක්කා හෙට ගමන්ට සූදානම් වෙන ගමන් ඉන්නේ. ඉතින් එන සුබ රාත්‍රියක්. සුබ රාත්‍රී. ඉතින් හමුවෙමු හෙට උදෑ නැක්කෙම ඊළඟ රූප රචනාවෙන් දාරාපානි වලට සමු දීලා ඊළඟ ගමනාන්තයට යනවා. ඉතින් අයබෝන් මම දිනේෂ් සමුගන්නවා අන්නපූර්ණ ලෝකේ ලස්සනම සර්කිට් එකේ ඉඳන් ලස්සනම ට්‍රේල් එකේ ඉඳන්. එන ජය වේවා.